තමයි මම දන්නවා resume එකක් හදනවා කියන එක මම එපාම කරපු වැඩක්. grammar බලන්න ඕනේ. fonts හරි ගස්සන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි අපේ achievements උත් අපි ලියන්න ඕනේ. ලියන්න පටන් ගත්තාම අපිටම තේරුම් යනවා අපිට ලියන්න තරම් අපි ළඟ achievements නැහැ. අපිට achievements තිබුණත් නැතත් අපිට මේ job එක නම් අනිවාර්යයෙන්ම ඕනේ. so tension ගන්න එපා. මම ඉන්නවා ඔයගලන්ට උදව් කරන්න. right? ඔයා fresh කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් හුඟක් experience කෙනෙක් වුණත් වෙන්න පුළුවන්. මේ වීඩියෝ එකේ අවසානයේ ඔයාගේ resume එක sure එකටම තනියෙන් හදනවා. so අද වීඩියෝ එකෙන් අපි ඉගෙන ගන්න යන්නේ කොහොමද winning resume එකක් හදන්නේ කියලා. ඔයාලා දන්නවා මගේ channel එකේ English improve කරන videos විතරක් නෙමෙයි යාළුවනේ. මම ඔයාලගේ dream job එක කොහොමද ලබා ගන්නත් හුඟක් tips and tricks වගේම videos upload කරලා තියෙනවා. so let's get started. guys, එක්කෝ fresher කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා දැනටම job එකක් කරන start කරපු කෙනෙක්. මේ දැන් start කරපු කෙනෙක්. එහෙමත් නැත්නම් ඔයා සෑහෙන experience තියෙන කෙනෙක් වුණත් ඔයාට මේ document එක අනිවාර්යයෙන්ම හදන්න සිද්ධ වෙනවා. company එකේ මගේ resume එකේ මොනවද ඒගොල්ලෝ දකින්න කැමති? හැබැයි මෙතන දකින්න කැමති කියන එක නෙමෙයි තියෙන ප්‍රශ්නේ. company එකට resume එකෙන් මොනවද පේන්න තියෙන කියන එක තමයි trick එක. right? සාමාන්‍යයෙන් මම job openings company එකේ open කළාම candidatesලා 1000කට වඩා resumes මට ලැබෙනවා. ඒ අතරින් මම උපරිම 10ක් shortlist කරනවා interview එකට. වැඩිම වුණොත් මම තප්පර 6ක් නැත්නම් 10ක් විතරයි ගන්නෙ එක resume එකක් කියවන්න. මේක තමයි ඕනෑම recruiter කෙනෙක්ගේ reality එක. ඇත්ත කතාව ඒගොල්ලන්ගේ. right? එහෙනම් මේ වීඩියෝ එක step by step බලන්න අවශ්‍ය නම් මේ වීඩියෝ එක දෙතුන් පාරක් වුණත් pause කර කර බලන්න. okay? step number 1. මුලින්ම Google Docs open කරන්න. දැන් නම් මේ same format එක Microsoft වලත් තියෙනවා. ඔයාලා Google Docs open කළාම මුලින් templates බලා ගන්න පුළුවන්. මුල්ම templates එක තමයි resume. template එක click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ resume එකේ කොටස් that you have to fill in every section. මේ හැම කොටසක්ම fill කරන්න ඕනේ. එතකොට powerful and winning වගේම short listed resume එකක් වෙනවා. මට හොඳටම sure. step number 2. ඔයාගේ නම. ඔයාගේ නම අනිවාර්යෙන් සේරමට වඩා ලොකු legible words වෙන්න ඕනේ. ඒ කියන්නේ පැහැදිලිව කියවන්න පුළුවන් එකක් වෙන්න ඕනේ. step number 3. short description එක. එහෙම නැත්නම් ඔයාගේ profile එක ගැන short එකකින් ලියන්න ඕනේ. මේ ගැන අපි අවසානයේ ඉගෙන ගමු. right? දෙයක් මතක තියාගන්න යාළුවනේ අපි කිසියම් දෙයක summary ලියනවා නම් සාරාංශය ලියනවා නම් අපි සම්පූර්ණ විස්තරය ලියලා තමයි අපි සාරාංශය ලියන්න ඕනේ. මුලින්ම සාරාංශය ලියන්න ගියාම ඒ සාරාංශය කියවන කෙනාට තේරුම් යන්නේ නැහැ. මොකද ඔයා pressure එකෙන් ලියන්නේ. so we'll come back to it. ඊළඟ step එක ඔයාගේ contact details. යාළුවනේ මෙතන හුඟක් දෙනෙක් කරන හුඟක් වැරදි තියෙනවා. මුල් මේක මට ඔයාගේ address එක උවමනා නැහැ. මොකද මම ඔයාගේ ගෙදර එන්න යන්නෙත් නැහැ. මම ඔයාට ලියුම් දාන්න යන්නෙත් නැහැ. right? company එකට උවමනා නම් ඔයාගේ contact detail එක අනිවාර්යයෙන්ම ඉල්ලයි. ඔයා අනිවාර්යයෙන්ම points 3-4ක් තියෙනවා fill කරන්න ඕනේ. number 1 ඔයාගේ mobile number එක. නිතරම වැඩ කරන number එකක් වෙන්න ඕනේ. කෙනෙකුට ආව contact කරගන්න පුළුවන් number එකක් වෙන්න ඕනේ. number 2 ඔයාගේ email address එක. මේක හුඟක් important. ඔයාගේ email address එක නම් please අර පිස්සු කෙල්ල 2020@gmail.com lovelyprincess@gmail.com නම් දාන්න එපා. please professional email ID එකක් use කරන්න. so that become easy. ඊළඟ එක ඔයාගේ LinkedIn profile එක. හදලා නැද්ද? CV එක හදන්න කලින් මුලින්ම LinkedIn profile එකක් හදාගෙන ඉන්න. මොකද මේ දවස්වල LinkedIn profile එක ඔයාගේ entry point එකක් towards getting shortlisted today world. මේක ignore කරන්න නම් බෑ යාළුවනේ. මොකද මේක දැන් හරියම important දෙයක් වෙලා තියෙනවා. 4 ඔයා ළඟ තියෙනවා නම් ඔයාගේ website එක. මම මේ point එකටත් ආයෙත් එන්නම්. අපි ඊළඟ step එක ඔයාගේ experience. ඔයා fresher කෙනෙක් නෙමෙයි නම් freshers-ලට මම කියලා දෙන්නම් ඊළඟට. ඔයා fresher කෙනෙක් නෙමෙයි නම් job එකක් කරපු කෙනෙක් හෝ මේ දැන් job එකක් කරන ගමන් ඉන්න කෙනෙක් නම් ඔයාගේ experience එක තියෙනවනේ. ඒක යන advertisement එකක් වගේ වෙන්න ඕනේ. so that the things that you have done so far while work. මේකේ තේරුම් මේක ලියන්න ඕනේ. දැන් කරපු රැකියාව ඉඳලා මුලින් කරපු රැකියාව වෙනකම්.
ඔයා මුලින්ම පටන් ගන්න එකේ නෙමෙයි දැන් මේ කරන රැකියාවේ ඉඳලා ඕකේ වැදගත්ම දේවල් තමයි කම්පැනි නම ලියන්න ඕනේ ඊළඟට ඔයාගේ ඩෙසිග්නේෂන් එක ලියන්න ඕනේ තුන්වෙනි එක ඔයාගේ ඩියුරේෂන් එක ලියන්න ඕනේ ඩියුරේෂන් එක යාළුවනේ වැඩ කරපු කාල පරිච්ඡේදය දිනයයි දවසයි අවශ්‍ය නැහැ මාසයයි අවුරුද්දයි ලිව්වම හොඳටම ඇති ඔයා තවමත් මේ වැඩ කරන කෙනෙක් නම් මේ කම්පැනියේ like August 18 to present කියලා දාන්න. තවත් දෙයක් තමයි අපි වැඩ කරන කම්පැනියේ වැඩි ප්‍රසිද්ධ නොවන කම්පැනියක් වෙන්න පුළුවන්. right? ඔයා කම්පැනි ගැන one line description එකක් දෙන්න. මොකද මේකෙන් තේරුම් යනවා වැඩ කරන කම්පැනි එක කොච්චර ලොකුද. ඔයාගේ work culture එක ඒ විතර නෙමෙයි ඔයාගේ uniqueness එකත් මෙතනට ඇඩ් වෙනවා. මොකද රික්‍රූටර් කෙනෙක් නිතරම ඉන්ට්‍රස්ට්ලි බලනවා අපි සාමාන්‍ය බිස්නස් එකක් තියනවාද අපිට සමාන බිස්නස් එකක් තියනවාද මේ කම්පැනියෙන් මට ගන්න පුළුවන් මොනවද කියලා. ඔයා මෙන්ෂන් කරන්න ඕනේ the scale and size of the company like funding projects number of stores එහෙම නැත්නම් industry එක මොකක්ද කියන එක වගේ වැදගත්. ඊළඟට එනවා අපි work achievements වලට. යාළුවනේ මම use කරපු word එක තමයි achievements not work profile. මම දහස් ගණන් resumes දැකලා තියෙනවා. මේ work achievements හුඟ දෙනෙක් work profile එකට හරවලා ලියනවා. මේ දෙකේ වෙනස මොකක්ද? මේ දෙකේ වෙනස තමයි මෙයාලා ලියනවා මම day to day කරන වැඩ මොනවද කියලා කියන එක. right? මට දැනගන්න අවශ්‍ය නැහැ ඔයා sales එකේ වැඩ කරන කෙනෙක් නම් ඔයා sale කරයි කියන එක. නැතිනම් රික්‍රූට්මන්ට් එකේ වැඩ කරන කෙනෙක් නම් ඔයා මිනිස්සුන්ව හයර් කළා කියන එක. මේව ඔබ්වියස් යාළුවනේ අපි හැමෝම කරනවා අපිට කරන්න සිද්ධ වෙනවා. මට දැනගන්න ඕනේ ඔයා මේ ජොබ් එක කොච්චර හොඳට සාර්ථකව කළාද කියන එක. okay so ඔයාගේ job profile එක ඔයා කවදාවත් job description එක එහෙම share කරන්න එපා please. what I want to know is ඔයා මේ සමාගමේ සාර්ථකත්වය කොච්චරද කියලා දැනගන්න එක. අපි උදාහරණයක් විදිහට ගත්තම sales අපි ගමු. right lazy option දෙකක් තියෙනවනේ අපිට එකක් job profile එක and අනිත් එක job achievement එක මම job profile එකක් විදිහට mention කරනවා was responsible for B2B sales for the company's local sales division මේක බැලුවම accurate statement එකක් right උගහක් resume වල මේක බලා ගන්න පුළුවන් හැබැයි මම මේක කියනවා වෙනස් විදිහට කොහොමද මම සාර්ථකව කළේ කියලා මේක මම achievements එකක් විදිහට පෙන්නනවා නම් මම ලියනවා resume එක මම ලියන්නේ achieved 100% target in the B2B local sales division for the company closing 37 new clients contributing to 20% additional revenue suddenly game එක වෙනස් වුණා නේද දැක්කද තවත් උදාහරණයක් දෙන්නද හිතනවා social media marketing වලට ගිය කෙනෙක් කියලා right social media marketing job එකක් තියෙනවා job profile එක කියනවා manage a Facebook page සාමාන්‍යයෙන් මේක කරනවා right අපිට ඒ වෙනුවට ලියන්න පුළුවන් achievement එකක් විදියට revamped a business page on Facebook that has now over 70,000 followers up to 40% within 2 months and it has led to 4% increase of profit or revenue then පේනවනේ rockstar කෙනෙක් විදියට කොහමද that's the difference I want to know මම දෙයක් මේ දේ න ඉග්නෝර් කරන්න එපා හුඟක් වෙලා අරගෙන රිසර්ච් කරලා ලියන්න මේ කාර්යයට අපි කැමරට ලුණු එකතු කරනවා වගේ වැඩක්. අපේ next එක තමයි education. මෙතන මුලින්ම ලියන්න ඕනේ අපේ recent education එක. right මුලින්ම එක්කෝ යුනිවර්සිටි එහෙම නැත්නම් ඔයාගේ ස්කූල් එක කොලෙජ් එක ගැන ලියන්න, ඩිග්‍රී එකක් හෝ තියෙන උපරිම සුදුසුකම ලියන්න, passing year එක ලියන්න, ඉවර කරපු අවුරුද්ද ලියන්න. marks ලියන්න අවශ්‍ය නැහැ. ඔයාට ඊටාම තියලා සමාර්ථයක් ලැබුණා ලිවට කමන්නේ නැත්නම් ලියන්න අවශ්‍යම නැහැ. මොකද no one is focusing on that. මම ආයෙත් මතක් කරන්නම් starting with the latest and the earliest okay degree කළා නම් A levels ගැන ලියන්න අවශ්‍ය නැහැ A level ඉස්සරගෙන A level කළා නම් O level කොහමදත් ලියන්න අවශ්‍ය නැහැ මේ format එක තේරුම් යනවා අනිත් කෙනා මේක ඉවර කළා තමයි ඇවිල්ලා තියෙන්නේ so then finally මගේ extra curricular නැත්නම් additional information වලට මෙතන හුඟක් දෙනෙක් I don't know why එයාලා work achievements ලියනවා එක්කෝ ලියනවා I was promoted in the first year of itself I was awarded best employee of the month or year bro please මේ සේරම work experience එකේ අයියෝ ලියන්නේ නැත්තේ හිතන්න මං ඇහුවනම් ඔයාගේ important achievements මොනවද කියලා අයියෝ resume එකේ මේවා අන්තිම කොටස ලියන්නේ
අවශ්‍ය නැහැනේ මම resume එකක් ලියනවා නම් මම කරන්නේ මේ ටික උඩින්ම ලියලා මම පටන් ගන්නවා. I quote that is the best thing that I can state. So please මේ work experience එකේ ලියන්න. ඔයාගේ additional information should be about ඔයාගේ extra curricular efforts like ඔයාගේ hobbies වෙන්නත් ඕනේ. ඔයා පෙන්눔 කරන්න ඕනේ ඔයා team player කෙනෙක් කියන එක. ඔයා quick learner කෙනෙක් කියන එක මෙතන පෙන්눔 කරන්න ඕනේ. ඔයාට ඒ වගේම multiple interest තියෙනවා කියන එක පෙන්වන්න ඕනේ. multiple internship තියෙනවා. whatever the case may be, right? පෙන්눔 කරන්න ඕනේ මේ පුද්ගලයා well rounded සාමාන්‍ය මිනිසෙක් කියලා. skill section එකට අපි ඊළඟට එනවා. මේකත් හුඟක් important point එකක්. ඔයා apply කරන job එකේ job description එක අනුව job description එක අනිවාර්යෙන් බලන්න. ඔයා දෙයක් මතක තියාගන්න. ඔයා may apply කරන්නේ ඒ job එක වෙනුවෙන්. That perhaps most important point to start with. Guys, most important thing හැම job description එකක් වෙනුවෙන්ම ඒ විතරක් නෙමෙයි apply කරන හැම වෙනස් job එකක් වෙනුවෙන්ම අනිවාර්යෙන් වෙන resume අදන්න ඕනේ. මේ උත්සාහය ඔයාට අනිවාර්යයෙන්ම කරන්න ඕන මේක වගේ ඔළුවට දාගන්න. යාළුවනේ ස්පෙෂලි අපේ ලංකාවේ කට්ටිය කෝකටත් ටයිලේ වගේ යල් පැනපු resume එකක් 90s වල හදා ගන්නවා. right? job එකට සහ description එකට කිසිම සම්බන්ධයක් නැහැ. කෙලින්ම forward කරලා දානවා. ඊට පස්සේ කියන්නේ මොනවද? අයියෝ මම apply කරා මට හරි ගියේ නැහැ කියලා. යාළුවනේ මතක තියාගන්න එක jobs වල demand වෙනස්. හැබැයි ඔයා fresher කෙනෙක් නම් ඔයාලගේ experience නැහැ. So instead of starting work experience, that start with your education. ඔයාගේ experience එක අධ්‍යාපන සුදුසුකමින් resume එක පටන් ගන්න. එතන education එක වගේ මුල් section එක වෙන්නේ. right? එතනත් අපි කලින් ඉගෙන ගත්ත format එකම තමයි. මොකද school or university එක මොන උපාධියද ඔයා කරේ? right? මොන අවුරුද්දද location එක අවශ්‍ය නම් පමණ and that you will be things you did during your college and campus. ඒ අත්දැකීමෙන් හොඳ ප්‍රොෆෙෂනල් කෙනෙක් වෙන්න පුළුවන් කියලා පෙන්වුම් කරන්න. ඔයා කරපු internship, mini projects campus කාලේ කරනවා, class assignments කරනවා, එහෙමත් නැත්නම් college time වල අපි කරනවා යම්කිසි උත්සව සංවිධානය කරනවානේ. ඒකත් ලොකු achievement එකක්. Anything that you say you are very good team player and fast learner. මම committed කෙනෙක් එහෙම නැත්නම් who is dedicated, someone who is very studious, someone who is disciplined. මේ වගේ හුඟක් දේවල් ඔයාලට showcase කරන්න පුළුවන්. please මේ සේරම mention කරන්න. right? ඔයා මේ වීඩියෝ එක follow කරලා අවශ්‍ය තැන්වල pause කරලා ඔයා මේ වීඩියෝ එක almost දෙතුන් පාරක් බැලුවා නම් ඔයා මේ ක්‍රමයට resume එක හැදුවා නම් this will be the best starting point in your life. මම දැන් finally එන්නම් summary එකට. summary ඔයා ගැන චූටි සාරාංශයක්. කිසියම් කෙනෙක් ඔයා ගැන සම්පූර්ණයෙන්ම කියවන්නේ නැතුව නිකන් ඔයාගේ නමට යටින් තියෙන මේ විස්තරය ටික විතරක් කියවලා ඒ කෙනාට තීරණය කරන්න පුළුවන් will they want to meet you not කියන එක. right? මතක තියාගන්න job එකකින් job එකටත් summary එක වෙනස් වෙනවා. ඔයා job description එක බලලා ඔයාගේ resume එක වෙනස් කරනවා වගේම job description එක අනුව ඔයාගේ summary එකත් වෙනස් වෙන්න සිද්ධ වෙනවා. right? ඔයාගේ summary එක ලියන්න වෙනවා resume එකේ actually mention කරපු දේවල් අනුව. right? the choice of word will be from the job description, not something that you will come up with your own mind. මම මේ වීඩියෝ එක අවසන් කරන්න කලින් tips දෙක තුනක් දෙන්න. මොකද මේක හුඟක් necessary දැනගන්න. number 1, please punctuation mistake කරන්න එපා. especially spellings mistake කරන්න එපා. ඊළඟ එක කවමදාකවත් resume එක word document format එකෙන් යවන්න එපා. නිතරම PDF format එකෙන් share කරන්න. අවසාන එක English අරියාකාරව පාවිච්චි කරලා නැද්ද? especially grammar පාවිච්චි කරන්නේ නැද්ද කියන එක special tool එකක් use කරලා like Grammarly වගේ use කරන්න. මම මුලින්ම සඳහන් කළා මම resume එකක් තප්පර 6ත් 10ත් අතර තමයි කියවන්නේ. ඒ නිසා ඔයාගේ resume එක අනික් අයට වඩා සමාන පෙනුමක් නම් so chances තියෙනවා Rishard ලේසියෙන් short list වෙන්නේ නැහැ. මම CVs 1000 ගාණක් කියවලා තියෙන කෙනෙක් නිසා මම දන්න දෙයක් මේ කියන්නේ. please don't use templates. දැන් ඔයා Google මේකේ doc එකේ ගිහලා මේක හදනවා. මේ වීඩියෝ එක බලන 1000 ගාණක් දෙනා මොනවද කරන්නේ? same දේ කරන්නේ right?
ඒ නිසා ඔයාගේම ටෙම්ප්ලේට් එක හදාගන්න. මගේ ලයිෆ් එකේ මම නිතරම පිළිගන්න දෙයක් තියෙනවා. මම 10 දෙනෙක් හිටගෙන හිටියනම් මම ගිහිල්ලා එතන එකතු වෙලා 11 වෙනියා වෙන්න හදන්නේ නැහැ. right? මේ 10 දෙනාම වෙනම තියෙනවා. මම වෙනම කැපිලා පේනවා. වෙනම හිට ගන්නවා. ඒ නිසා ඔයාගේ වෙනස් ක්‍රමයක් හදාගන්න to present yourself so that catches their attention. අනිවාර්යයෙන්ම හිතන්නේ නම් වෙනස් කෙනෙක් කියලා. හරිද වැරදිද recruitersලට දන්නේ නැහැ. But you have a chances for standing out. right? channel එක subscribe කරන්න අමතක කරන්න එපා යාළුවනේ. All the best for your winning resume. This is Rishard Weerabangsa signing off for the day.